everyone කොහොමද ඔයාලට මං හිතනවා ඔයාලා හැමෝම ගොඩක් හොඳින් ඉන්නවා ඇති කියලා වෙනද වගේම ඉතින් අද ඔයාලත් එක්ක මේකප් ටියුටෝරියල් එකක් තමයි කරන්න යන්නේ NYX cosmetics වලින් විතරක් කොහොමද මේකප් ලුක් එක කරන්න කියලා මගේ කලර් ෂේඩ්ස් එක මම ඔයාලට පෙන්නන්නයි යන්ගම එහෙනම් අපේ මේකප් ලුක් එක මුලින්ම මම මගේ ෆේස් එක හොඳට ප්‍රයිම් කරගන්නවා ඒකට ප්‍රයිම් කරන්න ඔයාලට ප්‍රයිම් එකක් තියෙනවා නම් ප්‍රයිම් එක පාවිච්චි කරන්න පුළුවන් නමුත් මම අද පාවිච්චි කරන්නේ මගේ normal day cream එක මෙන්න beauty blender එක ඔයාගේ ස්පොන්ජ් එක හරි ඔයා පාවිච්චි කරන ඕනම දෙයක් හොඳට වතුරෙන් පොඟවලා වතුර මිරිකලා අරගන්න ඕනේ. මම පාවිච්චි කරන beauty blender එක මම මේක දැන් වතුරෙන් පොඟවලා හොඳට වතුර මිරිකලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම වතුර නැති වෙන්න. ඒ නිසා මේ වතුර පෙඟුවට පස්සේ මේක ඩබල් සයිස් වෙලා තියෙන්නේ සාමාන්‍ය තියෙන සයිස් එකට වඩා. මුලින්ම මම පාවිච්චි කරන්නේ මගේ ෆවුන්ඩේෂන් එක warm caramel කියන ෂේඩ් එක තමයි මම පාවිච්චි කරන්නේ මේ දවස්වල මෙහි සමරක හින්දා ගොඩක් මුණ පිච්චිලා තියෙන්නේ අවුවත් එක්ක ඒ නිසා මම පාවිච්චි කරන සාමාන්‍ය ෂේඩ් එකට වඩා මේක ටිකක් ඩාර්ක් ෂේඩ් එකක් මම සම්පූර්ණයෙන්ම මගේ ෆවුන්ඩේෂන් එක ටැප් කරනවා විතරයි මම මෙහෙම ස්කින් එකේ අදින්නේ නැහැ සම්පූර්ණයෙන්ම ස්කින් එකට ටැප් කරනවා විතරයි මේ හොඳට ෆවුන්ඩේෂන් එක ඇබ්සෝබ් වෙන්න ඕනේ හින්දා අය එකේ යට මම කන්සීලර් කරගන්න යන්නේ කන්සීලර් එක විදිහට මම පාවිච්චි කරන්නේ NYX brand එකේ මේකේ කලර් ෂේඩ් එක තමයි fresh beige කියන කලර් ෂේඩ් එක මේ විදිහට ඇහැට ගොඩක් ලං කරන්නේ නැතුව මම සම්පූර්ණයෙන්ම මේකප් එක හරියටම වැරදි නැතුව කොහොමද කරන්නේ කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මම මෙතන ලින්ක් එක දාන්නම් තාම බලලා නැත්නම් ඒක මම කලින් පාවිච්චි කරපු beauty blender එකේම මේ ටික හොඳට blend කරගන්නවා ඒකත් මම මෙහෙම ටැප් කරනවා විතරයි ඊළඟට මම දැන් කන්සීලර් කරපු ඒරියා එක ඉක්මනටම සෙට් කරගන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරන්නේ මගේ NYX cosmetics වලම setting powder එක මේක ඇවිල්ලා banana powder එක. මේකේ හොඳ shiny හොඳ ලස්සන look එකක් හම්බ වෙනවා මේ banana color එකෙන් මම මේ විදිහට මගේ beauty blender එකටම මේ විදිහට ටිකක් අරගෙන මේ ටික සෙට් කරගන්නවා ඔයාලටම banana powder එක වෙනකොට loose powder පාවිච්චි කරන්නත් පුළුවන් මම ටිකක් banana color එක පාවිච්චි කරන්නේ ඒක ලස්සනයි මේ විදිහට සෙට් කරන එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ under eye එකේ නැත්නම් අපිට නිකන් wrinkles එහෙම නිකන් රැලි ගතියක් එන එක නතර කරගන්න තමයි අපි මේ විදිහට සෙට් කරගන්නේ අපේ eye area එක ඊළඟට මම මගේ මූණට පොඩි shape එකක් දෙන්න ඕන හින්දා contour එකක් පාවිච්චි කරනවා මේක contour concealer එක NYX ලගෙමයි මේකේ ෂේඩ් එක තමයි mocha කියන ෂේඩ් කලර් එක තව ඔයාලට කැමති නම් පුළුවන් කන්සීලර් එකෙන්ම ඔයාලා මේ යට කන්සීලර් කරපු කන්සීලර් එකෙන්ම මෙන්න මේ ලයින් එකේ අපි දැන් කොන්ටුවර් එක කරාට යට ලයින් එක දිගේ පොඩි ලයින් එකක් හැඳලා ඒ ටික ෂේඩ් කරන්න ඔයාලට තව ටිකක් ඔයාලට ෂේප් එකට ඕනේ නම් පොඩි ෂේප් එකක් දෙන්න නම් ඒක අවශ්‍ය නැහැ සාමාන්‍ය නිකන් මේකප් එකකදී ඒක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි මම ඔයාලට පෙන්නන්න විතරයි කරන්නේ
මම දැන් මගේ eyebrows දෙක fill කරගෙන එන්නම්. මම eyebrows දෙක fill කරන්න පාවිච්චි කරන්නේ NYX ලගේ micro brow pencil එක. මේකේ color shade එක ash brown කියන color shade එකෙන් මම මේ fill කරගෙන එන්නම්. මම eyebrows fill කරන වීඩියෝ එක තාම බලුවේ නැත්නම් ඔයාට පුළුවන් මෙතන මම link එක දාන්නම් බලන්න. මම eyebrows දෙක fill කරගෙන තියෙන්නේ. eyebrows දෙක shape කරගන්න මම concealer apply කරලා තියෙනවා මේ වටේට. ඒ වගේම නළලට මේ නළල මැද්ද පොඩ්ඩක් highlight වෙන්න ඕන හින්දා එතන concealer කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට පෙන්නන්නම් මම දැන් ඊට පස්සේ මේ නහය උඩ අපි ඉස්සෙල්ලා නහය දෙපැත්ත contour කරා. ඒ වගේම දැන් නහය මැද්ද ලාවට ඒ වගේම මෙතන නිකට උඩ අපි දැන් මේ සේරම ඉක්මනට blend කරගමු. මම ලේසියට පාවිච්චි කරන්නේ මම ළඟ තියෙන මිනි සයිස් එකේ beauty blender එකක්. මට ඒකෙන් ලේසි ඉක්මනටම blend කරගන්න. දැන් මම bronzer එක apply කරන්න යන්නේ. bronzer එක විදිහට මම පාවිච්චි කරන්නේ NYX Cosmetics ලගේ මෙන්න මේ matte bronzer එක. මේකේ color shade එක නම් dark tan කියන color shade එක තමයි මම පාවිච්චි කරන්නේ. brush එක සැහැල්ලුවෙන් අල්ල ගන්න. ගොඩක් බර දෙන්න ඕනේ නැහැ. පොඩි warm look එකක්. ඒ වගේම අපි අර foundation එකකින් අපි නිකන් මූණම එකම පාටක් කරන එක නතර කරන් තමයි අපි මේ colors වලින් shade එකක් දෙන්න අපේ මූණට. මම දැන් eyeshadow පාවිච්චි කරන්න යන්නේ. eyeshadow විදිහට මම මේකට නිකන් ඔයාලට අදහසක් ගන්න eyeshadow එකක් apply කරන්නේ. eyeshadow එක විදිහට මම නම් NYX එකේ පාවිච්චි කරන්නේ නැහැ. මොකද මගේ ළඟ මේ වෙලාවේ නැහැ. මම පාවිච්චි කරන්නේ මගේ සාමාන්‍ය Huda Beauty palette එක. මම ඒකෙන් color එකක් අරගෙන මේ ඉක්මනට මේ ඇඟිල්ලට චුට්ටක් අරගෙන තමයි මම ඉක්මනට apply කරගන්නේ. දැන් මම eyeliner එක ඇඳගෙන එන්නම්. eyeliner වීඩියෝ එක මම කරලා දෙනවා. ඔයාලට eyeliner එක හරියට වඳින්න කොහොමද කියලා බලා ගන්න පුළුවන්. මම කියන්නම් මම පාවිච්චි කරන්නේ මොකක්ද කියලා. NYX Cosmetics ලගේම matte liquid liner එක තමයි මම පාවිච්චි කරන්නේ. black color එකෙන් eyeliner එක ඇඳගත්තා. ඉක්මනටම දැන් අපි යන්නේ mascara apply කරන්න ඉක්මනට. NYX ලගේ mascara එකක් මගේ ළඟ නැහැ මේ වෙලාවේ. ඒ නිසා මම ගාව තියෙන සාමාන්‍ය mascara එක පාවිච්චි කරන්නේ. මේක නම් better than sex Too Faced Cosmetics ලගේ. මම ඉක්මනට ඒ නිසා මේක apply කරගන්නම්. ඒ වගේම ඔයා තාම මගේ mascara apply කරන්න හරියට tricks එක mascara apply කරන වීඩියෝ එක බලලා නැත්නම් මම මෙතන link එක දාන්නම්. ඔයාට ඉක්මනට බලලා කොහොමද apply කරන්න කියලා හරියට දැනගන්න පුළුවන්. blusher එක විදිහට මම පාවිච්චි කරන්නේ අද NYX Cosmetics ලගේ blusher එකක් නෙවෙයි. මං ගාව තියෙන සාමාන්‍ය blusher එකක්. මේක නම් Kiko brand එකේ color number 5 කියන peach color එකක් මම අද apply කරන්නේ. පොඩි shine එකක් මගේ මුණට දෙන්න මම highlight එක පාවිච්චි කරනවා. හැබැයි ඒ NYX වල නෙමෙයි. මගේ ළඟ තියෙන සාමාන්‍ය palette එකකින් මේක Essence Cosmetics වල glow to gay කියන highlighter palette එක තමයි මම පාවිච්චි කරන්නේ. මේ විදිහට brush එකට අරගෙන මේ high cheekbones වල මගේ ළඟ තියෙන brush එක මම මේ විදිහට ඔයාලට fan brush එකක් නැත්නම් මේ විදිහට සාමාන්‍ය brush එක මම දැන් මේකට මේ විදිහට පාවිච්චි කළා. මේක fan එකක් වගේ වෙලා තියෙන්නේ. මේ විදිහට අත්වලින් මේක දැජ ටික විහිදවන්න. එතකොට ඔයාලට ලේසියෙන් පුළුවන් මේක apply කරන්න. හරි මම lipstick එක apply කරන්න කලින් මගේ මේකප් එක ෆිනිෂ් කරගන්නවා මේකප් සෙටිං ස්ප්‍රේ එකෙන්. ඔයාලට කැමති නම් ඔයා ලිප්ස්ටික් එක ඇප්ලයි කරාට පස්සේ මේකප් එක සෙට් කරගන්න සෙටිං ස්ප්‍රේ පාවිච්චි කරන්න පුළුවන්. ඒකටත් මම අද පාවිච්චි කරන්නේ මගේ NYX Cosmetics වල matte finish කියන සෙටිං ස්ප්‍රේ එක. මේක long wear long lasting.
මම ලිප්ස්ටික් එක විදිහට පාවිච්චි කරන්නේ NYX ලගේ නෙමෙයි. මගේ normal ලිප්ස්ටික් එකක්. මම ඔයාලට ඉක්මනටම ගේන්නම් හරියට ටියුටෝරියල් එකක් කොහොමද ලික්විඩ් ලිප්ස්ටික් එකක් හරියටම ඇප්ලයි කරන්න කියලා. ගොඩක් දෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා ලික්විඩ් ලිප්ස්ටික් එකක් කොහොමද පිට යන්නේ නැතුව හරියටම ඇප්ලයි කරන්න කියලා. මේක තමයි ෆයිනල් ලුක් එක. ඔයාලට මම ක්ලෝස් අප් එකක් පෙන්නන්නම් කොහොමද මේකප් එක කියලා. වෙලාව හරියටම 11යි 11යි කිව්වට 11ට විනාඩි දෙකක් විතර තියෙනවා. අපි බලමු තව පැය කිහිපයකින් මම ආයෙත් ආවට පස්සේ අපේ මේකප් එක මොකද වෙලා තියෙන්නේ කියලා. වෙලාව 1:35යි දවල්. නහය උඩුනම් ටිකක් ඔයිල් වෙලා තියෙන්නේ. ලිප්ස්ටික් එක මොනවත් වෙලා නැහැ. හැබැයි මම වතුර එහෙමත් බිව්වා. ලිප්ස්ටික් එක එහෙම ලොකු අවුලක් කරා නැහැ. නහය උඩනම් ටිකක් ඔයිල් ගතියක් තියෙනවා ලාවට. හැබැයි ගොඩක්ම නෑ. අනිත් දේවල් නම් හැබැයි මුකුත් වෙලා නැහැ. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. ගිහින් යන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. බයි.